ආයුබෝවන් ඒන් ඉලෙක්ට්‍රිකල් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අද පෙන්වන්න යන්නේ ජීවවායු ඒකකයේ ප්‍රගතිය ගැනයි. ඒ කියන්නේ මේකට ආහාර දාන ආකාරය පිළිබඳ වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපේ ගෑස් ප්‍රගතිය ගැනත් පොඩ්ඩක් මේ වෙලාවේ පෙන්වන්නම්. ගෑස් හොඳට හැදිලා තියෙනවා. ඔයාලන්ට පේනවා ඇති උඩටම ගෑස් හැදිලා තියෙනවා. මේ ගෑස් ප්‍රමාණය පැය 24ක් ඇතුළත වගේ. ඒ කියන්නේ අපි ඊයේ පාවිච්චි කරාන් පස්සේ දැන් මේ අද පාවිච්චි කරන්න පුළුවන් තත්ත්වයට දැන් පිරලා තියෙනවා. ඉතින් ඒ වගේ ප්‍රමාණයට ගෑස් හැදෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම දැන් බලාපොරොත්තු වෙන්නේ මේකට ගෑස් නිකන් හැදෙන්නේ නැහැ. ඒකට ආහාර සපයන්න ඕන. මේ අපේ බඩ වගේ තමයි මේක මේ ඩයිජෙස්ටර් එක. ඉතින් මේකට ඕන ආහාර ප්‍රමාණය අපි සපයන්න ඕන. ඉතින් මේ යුනිට් එක අපි ගොඩක් වෙලාවට මේවා හදන්න ගෙවල් වල ඉදිරිපත් වෙන්නේ පිරිමි අය. හැදුවට අපේ ගෙදර නිවෙස්වල ප්‍රගතිය සඳහා හදන්නේ. ඒ හදලා ඉතින් අපේ බිරිඳලට බාර දෙනවා. මමත් ඉතින් මේක හදලා මේකේ වගකීම සම්පූර්ණ මගේ බිරිඳට බාර දීලා තිනවා. එයා තමයි මේකේ සම්පූර්ණ මේ කෑම දාන ඒවා මේ සම්පූර්ණ ඒ වැඩ ඒ කියන්නේ ඒකේ ට්‍රීට්මන්ට් කරන පිළිවෙල ඔක්කොම එයාට කියලා දීලා එයා තමයි ඒක පිළිවෙල කරගෙන යන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එකේදී පෙන්වන්න යන්නේ මේ ආහාර ද්‍රව්‍ය දාන විදිය. අපි මේ භාජනයේ මම දැන් පෙන්වන්නම්. අපේ මෙතන ඉතුරු වෙච්ච ආහාර හැම එකක්ම දානවා. ඉතුරු වෙච්ච බත් උයන්ඩ මුලින් ලෑස්ති කරපු ලද ආහාරවල පොතු, පළතුරු පොතු ඒ වගේ ඉතුරු වෙන සේරම දානවා. ඉතින් දාන ප්‍රමාණය විදිහට අපි මේකට කිලෝ 2ක් විතර දාන්න පුළුවන් භාජනයක් තමයි මේ අරන් තියෙන්නේ. ඉතින් ඒ භාජනයේට මේ දාන්න පුළුවන් ප්‍රමාණයට වතුර ලීටර් 2ක් තමයි අරන් තියෙන්නේ. වතුර ලීටර් 2ක් දාලා මිම්ම අරන් තියෙනවා. වතුර ලීටර් 2 මිම්මට ප්‍රමාණයට කෑම එක්කවකට තමයි දාන්නේ. ඉතින් දවසකට සාමාන්‍යයෙන් වතුර ලීටර් 2ක් ප්‍රමාණයට පිරිච්ච මිම්මට හරියන ප්‍රමාණයට කැම කියන්නේ කිලෝ 2කට ආසන්න කිට්ටු වෙන ප්‍රමාණයක් දාන්න ඕන. අද මේ තියෙන කෑම ප්‍රමාණය ඉතින් ගෙදර එහෙම දවස ගානෙම ඒ ප්‍රමාණය දාන්න ඕනේ නැහැ. ඉතුරු වෙන කෑම ප්‍රමාණය දැන් අපේ ගෙදර ඊයේ ඉඳන් අද මේ අපි දවසට එකපාරයි කෑම දාන්නේ. එතකොට මේ දාන ප්‍රමාණයට කෑම ඉතුරු වෙලා තියෙන ප්‍රමාණය තමයි මෙතන දැන් කෑම කිලෝ 1ක් විතර තියෙනවා. අපි මේ ප්‍රමාණය දාලා මේ ප්‍රමාණය සාපේක්ෂව මේකට වතුර දානවා. ඉතින් මෙතන කෑම මං හිතන්නේ කිලෝ 1ක් විතර තියෙනවා. ඉතින් මේකට මේ ප්‍රමාණයට වතුර ලීටරයක් විතර වගේ මේ මිම්ම මේකේ මෙතන මිම්ම තියෙනවා. මෙහෙම අපි ඒ හදාගත්ත මිම්ම. ඒ මිම්මට අපි කෑම දානවා. දාලා ඒ ප්‍රමාණයට වතුර දානවා. ඉතින් ක්ලෝරින් මිශ්‍ර නැති ලිං වල ජලය තමයි දාන්න ඕන. ඉතින් අපි දැන් බලමු මේ ට්‍රීට්මන්ට් එක කරන්නේ කොහොමද කියලා. ඉතින් මගේ බිරිඳ තමයි මේක හැමදාම දවස් ගානේ මේ කෑම දාන්නේ. ඉතින් මේ විදිහට අපේ මේක කලින් මේ වාජනේ කොටට තිබුණේ. අපි ඒකත් දැන් උස් කරලා හැදුවා. මොකද කලින් ඒක දිගට තියෙනකොට අමාරුයි. ඉතින් දැන් මේ විදිහට කෑම දාන්න ගොඩක් පහසු වෙලා තියෙනවා මේ එයාට. මේ විදිහට අපේ තියෙන කෑම ප්‍රමාණයකට දාලා ඊට පස්සේ අපේ ඒකට ඇතුළේ ඒ කියන්නේ කෑම බහින්න නැත්නම් මේකේ දැන් කෑම ප්‍රමාණය මෙතන මෙන්න මේ හරියට විතර තිබුණේ. එතකොට දාලා අපි කෝටුවකින් වගේ එකකින් පොඩ්ඩක් අද කරලා ඇතුළට බස්සලා ඒ ප්‍රමාණය සාපේක්ෂව වතුර දානවා. ඉතින් මේ විදිහට දාපුවම ආපහු ඒක දාලා වහලා තිබ්බම හෙට වෙනකන් ඒකේ ප්‍රමාණයට ඇති වෙන්න වතුර ප්‍රමාණය දැම්මයින් පස්සේ ඒකේ පරිභෝජනයේට සෑහෙනවා. දැන් බලමු මේක කරන විදිය. දැන් දාගෙන යනවා ඉතුරු වෙන කෑම ප්‍රමාණය. දවසට අපිට සෑහෙන ආහාර ප්‍රමාණයකට දාන්න පුළුවන්. ඉතින් අපි මේ ප්‍රමාණය දාලා ඒකට හරියන සමාන ප්‍රමාණයට මේ විදිහට වතුරක් දානවා. මේ ආහාර ද්‍රව්‍ය ටික බහින්න නැත්නම් අපි මේ ලීයක් හදලා ඒකෙන් ඇතුළට යොමු කරන්න පුළුවන්. වැඩි මේවා කරන්න නැතුව ඒකේ අවශ්‍ය ප්‍රමාණයට කරලා මේ විදිහට යොමු කරපුවාම ඇතුළේ නිකන් පල්පය වගේ තට්ටු බැඳිලා තියෙනවා නම් ඒක මේකෙන් බහිනවා. ඊට පස්සේ අපිට ඒ අවශ්‍ය ප්‍රමාණය වතුර දාගන්න පුළුවන්. මේ විදිහට තමයි මේකට ට්‍රීට්මන්ට් කරන්න තියෙන්නේ. ඊළඟට දැන් මේකට වතුර දානවා. හරි අපි දැන් බලමු මේ වතුර දාන ප්‍රමාණය. අර අවශ්‍ය ප්‍රමාණයට හරියන වතුර තමයි අපි අරන් තියෙන්නේ. ඒ වතුර ප්‍රමාණය මේකට
දාගන්න පුළුවන්. මේකට වතුර සමහර අවස්ථාවලට මේ උඩින් බලනකොට හිඳිලා වගේ තියෙන. එහෙම වුණාම තව අමතර වතුර ප්‍රමාණයක් දැම්මට ඒකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ඒකට ගොඩක් කෑම වලට වඩා වතුර තියෙනවා. ඉතින් මම දැන් පෙන්නන්න මේ කොහොමද ඇතුළ පේන්නේ කියලා. ඔය දැන් පිරලා උඩටම පිරලා තියෙන්නේ. එතකොට මේක හෙට වෙනකොට ආපහු අඩියට කියන්නේ සෑහෙන අඩි 2ක් විතර ප්‍රමාණය බහිනවා. බලන්න මේ විදිහට අපි ආවරණයකින් වහලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි ට්‍රීට්මන්ට් එක කරන්නේ. ඉතින් මේක දැන් අපි ගෙදර ඉතුරු වෙන ආහාර ඔක්කොම දාලා තියෙනවා. ඉතින් මේක අපිට ගොඩක් ලාභදායී. කලින් මේ ආහාර ඉතුරු වෙන මේ කෑම අපිට දාන්න තැනක් තිබුණේ නැහැ. මේව තැන් තැන් වල ගොඩ ගැහිලා මේ පණුව ගඳ ගන්නවා. දැන් අපිට මේකෙන් මේගොල්ලෝ කෑම අපේ බැක්ටීරියා කට්ටිය මගේ වයිෆ් කියන්නේ බැක්ටීරියා කියලා. ඉතින් බැක්ටීරියා මේක ඔක්කොම කනවා. කාලා අපිට ජීව වායුව සපයනවා. ඉතින් මේ පේන්නේ ජීව වායුව. අපි මේක විනාඩි 25ක් විතර ප්‍රයෝජන ගන්න පුළුවන් තත්ත්වයට ඇවිල්ලා තිනවා. හැමදාම අපිට විනාඩි 25ක් වගේ ප්‍රයෝජන ගන්න වෙනවා. මේකෙන් අපිට මේ අපේ ගෑස් ප්‍රමාණය මාස භාගයක ගෑස් ප්‍රමාණයක් ඉතුරු වෙන්න ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ ලොකු ප්‍රයෝජන. ඒ වගේම කියන්න ඕන මේක භාජනයේට ඔයගොල්ලෝ දාන්න එපා මේ පොල් කුඩු ඒ වගේම බිත්තර කටු ලොකු මස් කටු වගේ දේවල් ඒ වගේම තවත් තියෙන ඝන ද්‍රව්‍ය එතකොට තේකොළ වගේ ඒවා දාන්න එපා. ඒවා මොකද දිරවන්න කල් යන හින්දා ගොඩක් අමාරු වෙනවා. ඉතින් මේ වගේ ලාභදායී මේක මේ හරිම සාර්ථක ක්‍රමයක්. ඕගොල්ලොත් මේක අත්හදා බලන්න කියලා මම හැමෝටම කියනවා. මගේ channel එකේ සම්පූර්ණ මේ හදන වීඩියෝ දාලා තියෙනවා. ඉතින් මේ ට්‍රීට්මන්ට් කරන ආකාරයේ වීඩියෝ එකක් ගෙනාවේ. මේ ඕගොල්ලන්ට මෙතන මේකේ අපි කරන විදිහ අඩුවක් තියෙන්න පුළුවන්. ඒක පෙන්වන්නන් දෙක තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. එහෙනම් ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ නරඹුවට. මගේ වීඩියෝ මාලාවක්ම ජීවවායු ජනකයේ පිළිවන් තියෙනවා. ඉතින් ඒක බලලා ඕගොල්ලොත් හදලා හොඳ ප්‍රයෝජන ගන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝෙන් හමු වෙමු. සුබ දවසක්.